ගොඩාක් ධන සම්පත් තියෙන අය ඒ ගොඩම අත්හැරලා යනවා. චුට්ටක් ධනෙ තියෙන අය ඒ චුට්ට අත්හැරලා යනවා. බොහෝ ආභරණ තියෙන අය ඒ බොහෝ ආභරණ අත්හැරලා යනවා. ආභරණ ඩිංගිත්තක් තියෙන අය ඒ ඩිංගිත්ත අත්හැරලා යනවා. දන්න කියන අය ගොඩාක් ඉන්න පිරිස ඒ දන්න කියන සියලු දෙනාව අත්හැරලා යනවා. එහෙම මහා ලොකු දැන හැඳුනුම්කම් නැති ඔය පවුලේ හතර පහ දෙනා විතරක් දන්න මිනිස්සු ඒ දන්න දෙතුන් දෙනාව අත්හැරලා යනවා. හැඩකාර ඇඟවල් තියෙන අය හැඩ ඇඟ අත්හැරලා යනවා. එහෙම මහ ලොකුවට හැඩයක් නැතත් හැමෝම ඇඟ අත්හැරලා යනවා. ජීවිතේ. බෝසතාණන් වහන්සේ කල්පනා කළා මම නම් යන දවසක හිස් අතින් යන්නේ. ලෝභකමද මේ? මම නම් යන දවසක හිස් අතින් යන්නේ නෑ. තියෙන ඔක්කොම අරන් යනවා. <laughs> ලෝභකමද? ප්‍රඥාව. ඒ තමයි ප්‍රඥාව. බෝසතුන්ගේ නුවණට වැටහුණා මෙහෙම ගාථාවක්. ආදිත්තස්මින් අගාරස්මින් යං නේහරති භාජනං තං තස්ස හෝති අත්ථාය නොචායං තත්ථ ඩෛහති. තමන් දිවි ගෙවන ගෙදර ගිනි ගත්තොත් නැනවතා වහා සැනකින් ඒ ගෙදර ඇතුලේ තියෙන වටින පහේ බඩු මුට්ටුවක් එළියට වීසි කරගන්න සිතයි. ගෙදරක් ගිනි ගත්තොත් නැනවතා වහා කරන්නේ ගිනි ගන්න ගෙදර වටින පහේ දෙයක් එළියට විසික් කරන එකයි. ඇයි හේතුව? තං තස්ස හෝති අත්ථාය. ඒක තමයි ඉතුරු වෙන්නේ. නෝචයන් තත්ථ ඩෛහති. ගෙදර තමන්ගේ වුණාට ගෙදරට ගිනි ඇවිලුණාට පස්සේ ගිනි ගන්න කිසිවක් ගැන හූල්ලලා ඇති වැඩක් නෑ. ඒක ඉවරයි. ඒවං ආදිපිතෝ ලෝකෝ ජරාය මරණේන ච. ඒ වගේමයි මේ ජීවිතය නම් වූ ලෝකය. ජරා මරණ වලින් මේක ඇවිලිලා. බණ කියන මගේ ජීවිතේටත් ඒ ගින්නම ඇවිලිලා. ජරා මරණ. බණ අහන ඔයාලගේ ජීවිතත් ඒ ගින්නටම අහු වෙලා ජරා මරණ. මේ බණ ඩිංගිත්ත ඉවර වෙනකොටත් ඔය ගින්න අපේ ජීවිතේ කොටහක් දවනවා. නවත්තන්න බෑ. ජරා මරණ ගින්නෙන් තමන්ව ඇවිලෙලා කියලා තේරෙන කෙනා නීහරේ තේව දානේන තමන්ට ඇති හැකි ආකාරයෙන් දන් දෙන්න පටන් ගන්නට. දින්නම් හෝති සුනිහටං. දුන් දේ පරෙස්සමෙන් බැහැර කරන ලද දෙයයි. ගෙයක් ගිනි ගන්නකොට මිනිස්සෙක් ගෙදර තියෙන වටින බඩු මුට්ටුවක් එළියට දාන්න පින්වතුනි කා වෙනුවෙන්ද? ගෙට ගිනි ඇවිලිලා වටින බඩුවක් එළියට දානවා. කා වෙනුවෙන්ද ඒක? ඕන් ඔය අන එකේ අරන් ගියපු දෙන්. එහෙමද? ඒක කා වෙනුවෙන්ද එළියට දාගත්තේ? තමන් වෙනුවෙන්. දෙන දානයක් කා වෙනුවෙන්ද? තමන් වෙනුවෙන්. හොඳට බුද්ධිමත්ව හිතන්න. දෙන දානයක් අපත යන්නේ නෑ. ඒක තමන් වෙනුවෙන්. දුන් දෙයක් කවදාවත් අපට අපත යන්නේ නෑ. ඒක තමන් වෙනුවෙන්..